ඉතින් මේ device දෙකෙන් ඔයා Redmi Note 11 phone එකට යනවද? එහෙම නැත්නම් Redmi Note 12 phone එකටම යනවද? device දෙකේම connection එක ගැන කතා කරොත් ඔයාට 4G connection තමයි phone දෙකටම support කරන්නේ. එතකොට price range එක ගැන කතා කරොත් අපිට budget range එක තමයි phone දෙකේම average මට්ටමට price range එක විදිහට තියෙන්නේ. මුලින්ම phone දෙකේම performance ගැන කතා කරමු. ඔයාට price range එක video එකේදී කතා කරනවා. design එක සහ body material එක ගැන කතා කරලා අපිට back side එකේ බලා ගන්න පුළුවන්කම තියෙනවා camera setup එක. L1 phone එකේ වාට quad camera option එකක් බලා ගන්න පුළුවන්. එතකොට triple camera setup එකක් මේ 12 smartphone එකට වාට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි back side එකේ glass front එක සහිත වාට plastic frame එකක් සහ plastic back design එකක් තමයි phone දෙකේම අපිට සාමාන්‍ය middle විදිහට තියෙන්නේ. back side එකේ හඳුන්වන නම ගැන කතා කරොත් වාට grojet design කියන නමින් තමයි මේ L1 phone එක අපි හඳුන්වන්නේ. සාමාන්‍ය අලංකාර පෙනුමකින් තියෙන device එකක් කියන නමින් තමයි phone එකේ back side එක හඳුන්වන්නේ. එතකොට 12 smartphone එක වාට share family design කියන නමින් තමයි මේ phone එකේ back side එක අපිට හඳුන්වන්නේ. protection එක ගැන කතා කරොත් වාට Gorilla Glass 3 protection එක device දෙකටම අපිට තියෙනවා. බර ගැන සඳහන් කරොත් වාට gram 179ක වගේ යුක්ත බරක් තමයි මේ 11 phone එකට තියෙන්නේ. එතකොට gram 183.5ක වගේ යුක්ත බරක් තමයි මේ 12 device එකට තියෙන්නේ. frame thickness අගේ වාට millimeters 8.1ක millimeter thickness අගයක් L1 device එකට. එතකොට millimeters 7.9ක millimeter thickness අගයක් මේ 12 device එකට තියෙනවා. එතකොට හීනි device එක තමයි 12 smartphone එක. box shape එකේ හැඩයක් තියෙන device එකක් තමයි මේ 12 smartphone එක. අපිට තනිකරම pad ගතියකින් තියෙන device එකක් විදිහට වාට recommend කර ගන්න පුළුවන් මේ phone එකේ තියෙන compact ගතියත් එක්කම. button and ports ගැන කතා කරොත් වාට right side එකේ power button එක සහ volume up down button දෙක තියෙනවා. fingerprint එක phone දෙකේම side mount එකක් තමයි තියෙන්නේ. left side එකේ වාට sim tray එක බලා ගන්න පුළුවන්. sim tray එක ගැන කතා කරොත් dual standby සහිත වාට SD card එකක් පාවිච්චි කරන්න පුළුවන්කම හැකියාව තියෙනවා 1 TB දක්වාම. top side එකේ වාට 3.5mm jack එක device දෙකටම ඒ වගේම තමයි IR blast එක වාට බලා ගන්න පුළුවන්. noise cancel microphone එකක් device දෙකටම තියෙනවා. speaker එක බලා ගන්න පුළුවන් මේ 11 device එකට. bottom side වාට speaker බලා ගන්න පුළුවන් device දෙකටම. එතකොට type C port එක සහ main microphone එක තියෙනවා. speakers ගැන කතා කරොත් ඔයාට මේ 11 device එකට dual stereo speaker support කරනවා. ඉතින් ඔයාට හොඳ sound quality එකක් විදිහට phone එකේ දෙපැත්තෙම sound quality එකක් විදිහට ඔයාට ගන්න පුළුවන්. ඔයාට තනි speaker එකක් විතරක් මේ 12 smartphone එකට තියෙන සාමාන්‍ය sound quality එකක් විදිහට. IP53 dust and splash resistance option එක device දෙකටම තියෙනවා. display performance ගැන කතා කරොත් ඉතින් අනිවාර්යයෙන්ම මේ channel එක අලුත් කියන channel එක subscribe කරන්න. punch hole cutout එකක් විදිහට තමයි phone දෙකේම අපිට selfie cam එක notch එකක් විදිහට සාමාන්‍ය full view cutout විදිහට තියෙන phone එක display sizes විදිහට. අඟල් 6.43ක display panel එකක් මේ L1 device එකට. අඟල් 6.67ක inches අගයක් තමයි මේ 12 device එකට තියෙන්නේ. එතකොට display එකේ colors වගේ දේවල් ගැන කතා කරොත් ඔයාට HD AMOLED color panel එකක් තමයි ඉතින් අපිට device දෙකටම තියෙන්නේ. price point එකත් එක්ක ගොඩක්ම දුරට වැදගත් වෙනවා මේ phone දෙකේ තියෙන display එක. refresh rate අගේ ගැන කතා කරොත් ඔයාට 90 Hz refresh rate එකක් මේ 11 device එකට. 120 Hz refresh rate එකක් නැත්නම් maximum refresh rate එකක් ඔයාට බලා ගන්න පුළුවන්කම තියෙනවා මේ 12 smartphone එකට ඔයාට 120 Hz refresh rate එකක් විදිහට. ඉතින් price point එකත් එක්ක ගොඩක්ම දුරට වැදගත් වෙනවා මේ refresh rate අගේ. ඉතින් ඔයාට හොඳම අගයක් තියෙන මේ 12 smartphone එකට. ඒ වගේම තමයි touch sampling rate එක ගැන කතා කරොත් ඔයාට 180 Hz touch sampling rate එකක් L1 device එකට. 240 Hz touch sampling rate එකක් මේ 12 device එකට තියෙනවා. brightness අගේ ගැන කතා කරොත් ඔයාට L1 device එකේ nits 700ක වගේ brightness අගයක් තමයි ඉතින් අපිට සාමාන්‍ය quality විදිහට ඔයාට බලා ගන්න පුළුවන්කම තියෙන මේ device එකට. maximum ඔයාට peak brightness අගේ සාමාන්‍ය 1000ක වගේ peak brightness අගයක් තමයි ඉතින් ඔයාට මේ device එකට තියෙන. ගැළඩුවක් නැහැ. price point එකත් එක්ක ඔයාට හොඳ brightness අගයක්. ඉතින් මේ device එකට තියෙන සාමාන්‍ය පාවිච්චි විදිහට එළි වගේ පාවිච්චි කරනවා නම් 12 smartphone එක ගැන කතා කරොත් ඔයාට අඩු quality එකෙන් ඔයාට 450ක වගේ පාවිච්චි කරන්න පුළුවන්. 700ක වගේ සාමාන්‍ය quality එකක් විදිහට. එතකොට ඔයාට outdoor unit වල එහෙම නැත්නම් ඔයා අවුවේ වගේ නිතරම පාවිච්චි කරන කෙනෙක් නම් ඔයාට maximum ඔයාට 1200ක nits brightness අගයක් ඉතින් මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. peak brightness අගයක් විදිහට ඔයාට හොඳම maximum quality එකක් විදිහට ඔයාට L1 device එකත් එක්ක සාපේක්ෂව මේ 12 smartphone එකේ brightness quality අපිට ගොඩක්ම වැඩි මට්ටමක තියෙනවා කියන එක ඔයාට recommend කරගන්න පුළුවන්. එළි වගේ පාවිච්චි කරනවා නම් ඔයාට device දෙක අතරින් හොඳටම පේන්නේ එහෙම නැත්නම් හොඳටම details ගන්න පුළුවන්කම තියෙන මේ 12 smartphone එකේ. screen to body ratio ගැන කතා කරලා ඔයාලට 184.5ක screen to body ratio එකක් මේ 11 device එකට 185.3ක screen to body ratio එකක් ඔයාලට මේ 12 device එකට තියෙනවා.
පික්සල් රෙසලූෂන් ගැන කතා කරොත් වාට 1080 2400 කියන පික්සල් ලාගේ තමයි ෆෝන් දෙකටම අපිට බලා ගන්න පුළුවන්කම තියෙන හොඳ ක්වොලිටි එකක් විදියට සහ 20.9 XR රේස් එකක් සමගම PPI density ගැන කතා කරොත් වාට 409ක PPI density එකක් මේ 11 device එකට තියෙනවා 395ක PPI density එකක් මේ 12 device එකට තියෙනවා. ඩිස්ප්ලේ එකේ ප්‍රොටෙක්ෂන් එක ගැන කතා කරොත් වාට Corning Gorilla Glass 3 ප්‍රොටෙක්ෂන් එක තමයි ෆෝන් දෙකටම අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. කලර් රේන්ජ් එක ගැන කතා කරත් වාට 60 මිලියන් වලින් තමයි කලර් රේන්ජ් එක තියෙන්නේ. හොඳ කොන්ට්‍රාස්ට් රේෂියෝ එකක් සමගම ෆෝන් දෙකේ තියෙන ඩිස්ප්ලේ පර්ෆෝමන්ස් වලින්ම ප්‍රයිස් පොයින්ට් එකත් එක්ක මේ ෆෝන් දෙකේ තියෙන ඩිස්ප්ලේ එක අපිට 100% හොඳයි කියන මට්ටමක තියෙනවා කියන එක වාට රෙකමන්ඩ් කරගන්න පුළුවන්කම තියෙනවා. මොකද වාට හොඳ ඩිස්ප්ලේ පැනල් එකක්, AMOLED කලර් පැනල් එකක් සහ වාට හොඳ බ්‍රයිට්නස් ආගයක් ඩිවයිස් දෙකටම බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි වාට මැක්සිමම් 120 Hz refresh rate එකක් මේ 12 device එකට තියෙනවා. 90 Hz refresh rate එකක් වාට 11 device එකට තියෙනවා. සාමාන්‍ය වාට ගේමින් පැත්තට ගන්න නම් අනිවාර්යයෙන්ම මේ 12 ස්මාර්ට්ෆෝන් එකටම යන වාට හොඳම එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. ෆෝන් එකේ තියෙන ටච් ස්පීඩ් එකත් එක්ක සහ වාට හොඳ ටච් සාම්ප්‍රේට් රේට් එකක් ඉතින් මේ ඩිවයිස් එකට අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඩිස්ප්ලේ අතින් නම් වාට කිසිම වැරද්දක් කියන්නේ නැහැ. ඩිවයිස් දෙකේම තියෙන ප්‍රයිස් පොයින්ට් එකත් එක්කම කලර්ස් ගැන කතා කරත් වාට කලර්ස් වෙන වෙනම බලා ගන්න පුළුවන්. hardware performance ගැන කතා කරත් වාට Android 13 base එකෙන් support කරන MIUI 14 version එක අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයා වීඩියෝ බලලා වෙලාවන ඉතින් මෙන්න මේ software versions වෙනස් වීමකින් සහිතව chipset එක ගැන කතා කරොත් වාට Snapdragon 680 4G 6 nanometer chipset එක තමයි ඉතින් මේ 11 device එකට තියෙන්නේ. එතකොට 12 smartphone එකට වාට Snapdragon 685 6 nanometer chipset එක තමයි ඉතින් මේ device එකට තියෙන්නේ. octa-core chip එකක් සහ වාට Adreno 610 කියන GPU version එක සහිතව තමයි GPU version අපිට තියෙන device එකටම. hardware performance වලින් වාට 6 nanometer chipset එක ගොඩක්ම වැදගත් වෙනවා. ඉතින් මේ ෆෝන් එකේ තියෙන price point එකත් එක්කම ඉතින් වාට හොඳටම gaming performance ගන්න පුළුවන්කම තියෙන මට්ටමක අපිට device එකක් විදිහට රෙකමන්ඩ් කරගන්න පුළුවන්. මම කියන්නේ වාට හොඳටම game performance ගන්න පුළුවන් කියලා. නමුත් අපිට මේ price range එකත් එක්ක සාමාන්‍ය අපිට බජට් එකත් එක්ක සාපේක්ෂව වාට ගේමින් performance ගන්න පුළුවන්. ඒ හා රේන්ජ් එකේ තියෙන ෆෝන් එක බලද්දි මොකද මේ ෆෝන් එකේ වාට 6 nanometer processor එකක් තමයි device එකටම අපිට තියෙන්නේ. ඒ වගේම තමයි ඉතින් වාට smooth පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන 120 Hz refresh rate එකක් ඉතින් වාට price point එකත් එක්ක වාට හොඳටම බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා මේ 12 smartphone එකේ. ඒ වගේම තමයි 90 Hz refresh rate එකක් වාට 11 device එකට තියෙනවා. ඒතර ඔයා compare කරලා බලන්න ඉතින් වාට ගැලපෙන්නේ මේ price point එකත් එක්ක මොන device එකද කියන එක ගැන. සාමාන්‍ය ගේමින් performance නම් ඉතින් වාට කිසිම ගැටලුවක් එන්නේ නැහැ මේ තියෙන price එකත් එක්කම. සාමාන්‍යව PUBG Call of Duty වගේ ගහන කෙනෙක් වාට PUBG ගැන කතා කරොත් වාට 11 device එකේ graphic balance mode වල frame rate එක medium වගේ දාලා සාමාන්‍ය විදිහට play කරන්න පුළුවන්. වීඩියෝ බලන වෙලාවනොත් මෙන්න මේ දේවල් වෙනස් වීමකින් සහිතව Call of Duty ගැන කතා කරොත් වාට graphic very high වල frame rate එක high වගේ දාලා සාමාන්‍ය play එකක් ගන්න පුළුවන්කම තියෙනවා මේ ෆෝන් එකේ තියෙන performance වලින්. 12 smartphone එකත් අපිට මේ වගේ performance තමයි තියෙන්නේ PUBG Call of Duty වලින්. ඔයාලට PUBG ගැන කතා කරොත් balance mode වල frame rate එක medium වලින් දාලා play කරන්න පුළුවන්. Call of Duty ගැන කතා කරොත් ඔයාලට graphic very high වල frame rate එක ඔයාලට high වගේ දාලා play කරන්න පුළුවන්. සාමාන්‍ය අපිට එකම performance වගේ තමයි ෆෝන් දෙකේ අපිට gaming performance වලින් ඔයාලට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන. මොකද ෆෝන් දෙකේම අපිට 6 nanometer processor එකක් තමයි device දෙකටම තියෙන්නේ. අනිවාර්යයෙන්ම channel එකට අලුත් කෙනා මේ channel එක subscribe පාරක් දාලා යන්න අනිවාර්යයෙන්ම. RAM එක සහ ROM එක ගැන කතා කරොත් වාට 4GB සහ 6GB version එකේ මේ 11 device එකට 12 device එකට 4GB සහ 6GB සහ 8GB RAM capacity එකේ මේ device එකට බලා ගන්න පුළුවන්කම තියෙනවා. 64GB සහ 128GB ROM එකත් සමගම device දෙකේම version වෙනස් වීමකින් සහිතව. extra virtual RAM එක ගැන කතා කරොත් වාට ආසන්න වශයෙන් UFS 2.2 කියන version එකෙන් තමයි තියෙන්නේ. ඒකට ඔයාලා හිතන්න පුළුවන් gigabyte 4ක් හෝ 6ක වගේ version එකක් තමයි තියෙන්නේ මේ external virtual RAM එක device දෙකටම තියෙන RAM management එකත් එක්ක විදියට maximum gigabyte 6ක වගේ RAM එකක් සහිතව. කැමරා setup එක ගැන කතා කරොත් වාට 11 device එකේ quad කැමරාවක් තමයි තියෙන්නේ. ප්‍රධාන lens එක විදිහට වාට back side එකේ megapixel 50ක f1.8 වලින් 286mm wide lens එකක්. එතකොට megapixel 8ක f2.2 අංශක 118ක ultra wide lens එකක්. megapixel 2ක f2.4 macro lens එකක්. megapixel 2ක f2.4 depth sensor එකක් වාට බලා ගන්න පුළුවන්. එතකොට 12 smartphone එක වාට triple camera තමයි තියෙන්නේ. ප්‍රධාන lens එක වාට මේ device එකකට megapixel 50ක f1.8 වලින් wide lens එකක්. megapixel 8ක f2.2 අංශක 120ක ultra wide lens එකක්. megapixel 2ක f2.4 macro lens එකක් වාට බලා ගන්න පුළුවන්. performance ගැන කතා කරොත් අපිට සාමාන්‍ය features කීපයක් සහිතව device එකකටම අපිට සාමාන්‍ය එක වගේම features කීපයක් වාට අනුමාන කරන්න පුළුවන්. මොකද chipset එකේ තියෙන performance එකම. එතකොට video quality ගැන කතා කරොත් අපිට device එකකටම 180p 30fps දක්වා video quality එකක් වාට ගන්න පුළුවන්.
selfie cam එක ගැන කතා කරත් ඔයාලට 11 device එකේ megapixel 13ක f2.4 wide lens එකක් බලා ගන්න පුළුවන්. එතකොට 12 එක ඔයාලට megapixel 13ක f2.5 wide lens එකක් තමයි මේ device එකට තියෙන්නේ. video recording ගැන කතා කරත් ඔයාලට HDR feature එක සහිතව 180p 30fps දක්වා video quality එකක් selfie cam එකෙන් ඔයාලට device දෙකටම තියෙනවා. sensor ගැන කතා කරත් ඔයාලට face ID fastකම සහ side mount fingerprint sensor දෙකක් තමයි device දෙකටම අපිට බලා ගන්න පුළුවන්කම තියෙන side එකේ. ඒ වගේම තමයි ඔයාලට accelerometer එක, gyro සහ compass සහ virtual proximity sensors බලා ගන්න පුළුවන්. battery capacity එක ගැන කතා කරත් ඔයාලට milliamp power 5000ක youth battery capacity එකක් තමයි device දෙකටම තියෙන්නේ. එතකොට ඔයාලට ආසන්න වශයෙන් පාවිච්චි කරනවා නම් නැත්නම් සාමාන්‍ය විදිහට පාවිච්චි කරනවා නම් ඔයාලට දවස් දෙකක වගේ experience එකක් ගන්න පුළුවන්කම තියෙනවා normally. ඒ වගේම තමයි charging speed එක ගැන කතා කරත් ඔයාලට 33 watt fast charging තමයි device දෙකටම අපිට support කරන්නේ. එතකොට charging speed එක ගැන කතා කරත් ඔයාලට ආසන්න වශයෙන් 100% charge වෙන්න විනාඩි 60ක් එහෙම නැත්නම් පැයක වගේ speed එකක් යනවා. එහෙම නැත්නම් පැයක වගේ time එකක් යනවා phone දෙකේම full charge වෙන්න time එක විදිහට. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි මේ ෆෝන් දෙකේ තියෙන ප්‍රධාන කාරණා විදිහට ඔයාලට පැහැදිලි කිරීමක් කරන්න තියෙන්නේ. මම හිතනවා යම් කිසි අයිඩියක් ගන්න ඇති මේ ෆෝන් දෙකෙන් අපිට හොඳටම performance තියෙන ෆෝන් එක මොකක්ද කියන එක ගැන. ඉතින් ඔයාගේ අදහසත් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මොකද ෆෝන් දෙකේම price point එක අපිට එක හා සමාන point එකක් තමයි device දෙකටම තියෙන්නේ. ඔයාට 11 ෆෝන් එකත් එක්ක සාපේක්ෂව ඔයාට මේ 12 ෆෝන් එක ඉදිරියෙම තියෙනවා කියන එක ගැන ඉතින් ඔයාට හිතෙන්න ඇති අනිවාර්යෙන්ම මේ device එක තමයි performance වලින් අපිට ඉදිරියෙම හොඳටම performance වලින් තියෙන්නේ. එතකොට ඔයාට price point එක ගැන කතා කරත් ඔයාට රුපියල් 60000 70000 වගේ price point එකක් තමයි මේ device දෙකටම තියෙන්නේ. එතකොට මේ price range එක වෙනස් වීමක් වෙනවා. ආ වීඩියෝ බලලා වෙලවනවා. මොකද ෆෝන් එකේම price range එක අපිට පරණ price එකත් එක්ක සාපේක්ෂව ඔයාට රුපියල් 40000 වගේ price point එකක් තමයි මේ device දෙකටම තියෙන්නේ. 40000 45000 වගේ අතර price point එකක් විදිහට ඒක වීඩියෝ බලලා වෙලවනවා. ඉතින් වෙනස් වීමකින් සහිතව. ඉතින් අනිවාර්යෙන්ම මේ channel එක අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන්ම channel එක subscribe කරන්න. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ හොඳට like එකක් දාලා comment එකක් දාන්න. ඉතින් මේ වගේම තවත්ම supreme phone review එකකින් ඉතින් ඔක්කොටම උත්සාහ නැදී පිටයි. පරිස්සමෙන්ම ඉන්න